ඔව් ඉතින් අද පවත්වන මේ තයි පොංගල් උත්සවයට සමගාමීව අපි ඔබ වෙනුවෙන් පුංචි ඉදිරිපත් කිරීම් ටිකක් ලෑස්ති කරලා තියෙනවා හරිම වර්මවත්. ඔබ දන්නවා කතා රාජ්‍යයේ අපේම දරුවන් දක්ෂ දරුවන් රැසක් ඉන්නවා. ඉතින් අපි ඔවුන්ට අවස්ථාව දෙන්න හිතුවා නේද හර්ෂ? ඔව් ඇත්තටම කතා රාජ්‍යයේ වෙසෙන ශ්‍රී ලාංකිකයන් අතරින් කීප දෙනෙක් මෙතෙන් ඇවිල්ලා ඉන්නවා. ඉතාමත්ම දක්ෂ දරුදරයන් කිව්වොත් නිවැරදි ඉෂානේ. හර්ෂ ඇත්තටම අපි කැමති අපේ දරුවන් හැමෝටම අවස්ථාව ලබා දෙන්න. නමුත් ඔබ දන්නවා මේ දවස්වල තිබෙන තත්ත්වය COVID-19 වසංගතය නිසා අපිට වැඩි පිරිසක් කැඳවන්නට බැහැ. ඔව් ඉෂානිය, ඒ ගැන මතක් කරද්දී මුලින්ම කියන්න ඕනේ කතා රාජ්‍යයේ ඉන්න සියලුම දෙනා අනිවාර්යයෙන්ම දන්නවා ඇති දිනු රංග ආයතනය ගැන. දිනු රංග ආයතනය කියන්නේ දැන් වසර 15ක් පමණ මුළුල්ලේ කතා රාජ්‍යය තුළ දක්ෂ නර්තන ශිල්පිනියන් නර්තන ශිල්පීන් බිහි කරන ආයතනයක්. දිනු ක්ලෝරන්ස් දන්නවා දිනුක් විමුක්ති. ඔව් ඉතින් දිනු රංග ආයතනය නැත්නම් දිනු ඩාන්ස් අකඩමියක පහුගිය අවුරුදු 15 පුරාවටම කතා රාජ්‍ය ශ්‍රී ලංකාව නියෝජනය කරපු කතා රාජ්‍ය විශේෂයෙන්ම රජය විසින් සංවිධානය කරපු වැඩසටහන් රාශියක මේ අවුරුදු 15 පුරාවටම අපේ ලංකාව නියෝජනය කරපු විශේෂ රංගායතනය. ඔව් අනිවාර්යයෙන්ම ශ්‍රී ලාංකික සංස්කෘතික අංග මේ කතා රාජ්‍ය ඇතුළේ ඉදිරිපත් කරන්න අවශ්‍ය වුණාම දිනු රංගායතනය තමයි ප්‍රමුඛම ආයතනය හැටියට අපගේ cultural events එහෙම නැත්නම් අපගේ සංස්කෘතික අංග ආවරණය කරන්න පැමිණෙන කණ්ඩායම. ඒ විතරක් නෙමෙයි සම්මාන ලැබපු තරඟවලින් ජයග්‍රහණය කරපු රංගායතනයක්. ඉතින් වැඩි විස්තර කියන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න මුලින්ම ඉදිරිපත් කිරීම ඉදිරිපත් කරන්නේ අපේ දිනු රංග ආයතනය. ඉතින් විශේෂත්වයක් තියෙනවා හර්ෂ, මේ ඊළඟ නර්තන අංගයේ පළමුවැනි නර්තන අංගයේ ඇත්තටම නිර්මාණය කරයි අපේ දිනු රංග ආයතනයේ ඊළඟ පුරුක. ඒ තමයි දිනු ලෝරන්ස් මහත්මියගේ ආදරණීය දිනිය රුසන්දි ලෝරන්ස්. ඉතින් ඇයත් අවුරුදු 13කට වඩා නර්තන අධ්‍යක්ෂීම් තියෙන, ඇත්තටම ඇයට භරතනාට්‍යම් මාස්ටර්ස් එකක් පවා තියෙනවා. ඉතින් ඒ තරමටම ශානිය මම දැක්කා මේ පොඩි රිහර්සල් එකක් පොඩ්ඩක් විතර කරනවා. බලංගින් ලස්සන ඊටාත්ම ආශක්ත වෙන විදිහට ඊටාම ඔවුන්ගේ ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් විශේෂයෙන්ම කියන්න ඕන ඔවුන්ගේ මුහුණෙන් විශේෂයෙන්ම මේ හින්දුස්ථානියෙන් තමයි ಭಾರತ නාට්‍යම් වල එහෙම නැත්නම් එවැනි හින්දු නර්තන වල විශේෂ මංගයක් තමයි මුහුණෙන් පිළිබිඹු කරන ඔවුන්ගේ ඉරියව්. ඉතින් ඊටාත්ම ලස්සනට ඒක ස්පෙෂලායිස්ඩ් කරන්න ඕන දෙයක් මම දන්න හැටියට. ඉතින් අපි බලමු නේද ඉෂානි දැන්. ඔව් ඉතින් ඔන්න රස විඳින්න මේ රුසන්දි ලෝරන්ස් විසින් නිර්මාණය කරපු භරතනාට්‍යම් ඉදිරිපත් කිරීමක් හරිම ලස්සනයි. ගල්ලං කුත්තක්ක ටික් කුත්තක්ක තද්දින් කින්න තොම් පිට පිට තයි තම් පිට පිට තයි තම් තත් තත් කෝ තත් තත් කෝ තම් තත් තත් උත්ත කිත්ත කින්න තොංග තත් කෝ තා තොංග tang duk tu tang duk tu tang duk tu ti tang utta kitta kenna tung ga tak tu ta tung ga ta tang di kitta tak ti ta tang tat tat tang tat tat tiri kitta tung ga tik tum ta ni tak kitta kitta tak ti திருமருகனை விக்ன விநாயக வினை கட அருளிய கணபதி ஜய ஜய ஹரி திருமருகனை விக்ன விநாயக வினை கட அருளிய கணபதி ஜய ஜய Thank you.
ඊළඟ ඉදිරිපත් කිරීම හර්ෂිතන් ලෝකනාදන් විසින්. ඔහුව තයි පොංගල් ගැන වචන ස්වල්පයක් කියන ලෑස්ති වෙලා ඉන්නවා. ලෑස්තව ආරාධනා කරන්න. අමා රුබි රුබි சொன்ன மாதிரி வந்து அடுத்த நிகழ்வ வந்து தை பொங்கலோட சிறப்பு பத்தி பேசுறதுக்காக நம்ம அர்ஜுனன் லோகநாதன் ரெடியா இருக்காரு. சோ கூப்பிடலாம். அனைவருக்கும் வணக்கம். எனது பெயர் ஹர்ஜிதன். நான் இன்று தமிழர்களின் பண்டிகையான பொங்கல் பண்டிகையை பற்றி பேச வந்துள்ளேன். பொங்கல் பண்டிகை உழவர் திண்ணால் என்றும் கூறுவார்கள். தமிழ் மாதத்தில் முதல் நாள் பொங்கல் கொண்டாடப்படுகிறது. அன்று அதிகாலையில் எல்லோரும் எழுந்து நீராடி புத்தாடை அணிந்து புதுப்பானையில் மஞ்சள் கட்டி கோலமிட்டு பொங்கல் வைத்து சூரியனை வழிபடுவார்கள். பால் பொங்கி வரும்போது பொங்கலோ பொங்கல் என்று அனைவரும் மகிழ்ச்சியுடன் கூறுவார்கள். சிறியவர் முதல் பெரியவர் வரை கரும்பு சாப்பிட்டு பொங்கலை மகிழ்ச்சியாக கொண்டாடுவார்கள். பொங்கலுக்கு முதல் நாள் போகிப் பொங்கல். அன்று பழையன கழிதலும் புதியன புகுதலும் என்பதற்கேற்பத்தக்க வீட்டில் உள்ள பழைய பொருட்களை அகற்றி வீட்டை சுத்தம் செய்வார்கள். பொங்கலுக்கு அடுத்த நாள் மாட்டுப்பொங்கல். அன்று மாடுகளை குளிப்பாட்டி நெற்றியில் குங்குமம் வைத்து கொம்புகளுக்கு வண்ணம் தீட்டி மாட்டை அலங்கரிப்பார்கள். உழவர்களின் நண்பனான மாட்டை போற்றும் வண்ணம் பொங்கல் வைத்து மாடுகளுக்கு கொடுப்பார்கள். பொங்கலின் மூன்றாம் நாள் காணும் பொங்கல். அன்று உறவினர்கள் மற்றும் நண்பர்களுடன் வீடுகளுக்கு சென்று பரிசு மற்றும் உணவு பண்டங்களை பகிர்வார்கள். இனி வரும் காலங்களில் நாமும் நமது சந்ததியினரும் உழவு தொழிலை மேம்படுத்தி விளைநிலங்களை பாதுகாத்து உழவர்களை போற்றுவோம். பொங்கலோ பொங்கல். நன்றி, வணக்கம். ரேடியோ சோனலங்காவோட கலையகத்துல பொங்கல் விழா ரொம்ப சிறப்பா நடந்துட்டு இருக்க இந்த நேரத்துல அடுத்ததா ஜஸ்னியா இலங்கேஸ்வரன் வந்து இங்க எங்களுக்கு ஒரு பரதநாட்டியம் டான்ஸ் பெர்ஃபார்மன்ஸ் ஒன்று பண்ணிருக்காங்க. சோ அவங்கள வர சொல்லலாம். ஆமா, இப்ப நாம கூப்பிடுவோம் ஜஸ்னியாவ. மோதக பிரியனே அருள் புரிவாய்,
தனி தனி பத்மகமாகத்தாய் வேதநாயகியின் முதல் தனையாய் எங்கும் நிறைந்த பரம்பொருளே விக்ன விநாசக சிவதனையாய் மோதக பிரியனே அருள் புரிவாய் வேதநாயகியின் முதல் தனையாய் ඔව් ඉෂාන් ඉතින් ඒ ලස්සන අංග සියල්ලගෙන පස්සේ තවත් ලස්සන මම පෞද්ගලිකවත් කැමැතිම සහ ඉතාමත්ම හොඳ තවත් නර්තන රංගයක තමයි අපිට ඉදිරිපත් කරන්න ඉතිරිලා තියෙන්නේ නේද? ඔව් මේ නර්තන නිර්මාණයක් කරලා තියෙන්නේ දිනු රංග ආයතනය විසින්. ඉතින් දිනුක් ලෝරන්ස් සහ රුසන්දි ලෝරන්ස් තමයි මේ අංගයත් නිර්මාණය කරලා තියෙන්නේ. අතරම ඉෂානි මේ ගීතයට මම සමහර අවස්ථාවල මාත් පොඩි පොඩි නර්තන ඉදිරිපත් කරලා තියෙනවා. ඔව් මගේ තර අපි හැමෝම ආදරය කරන ලංකාවේ ප්‍රචලිත ගීතයක් මේක. ප්‍රචලිතම ගීතයක් ඇත්තරම ඉතින් කවුරුත් දන්න ෆ්‍රෙඩි සිල්වා කිව්වහම ඉතින් දන්නවා දශක ගණනාවක් මුළුල්ලේ ශ්‍රී ලාංකීය සියලුම දෙනාගේ ඉතාමත්ම ආදරයට පාත්‍ර වෙච්ච කලාකරුවෙක් අවසනාවට වගේ ඔහු දැන් අපි අතර නැහැ. නමුත් ඔහුගේ නම ඔහුගේ නිර්මාණ තාමත් ශ්‍රී ලංකාව පුරාම අපගේ හදවත් පුරා රැඳී තිබෙනවා. ඉතින් ඔහු විසින් නිර්මාණය කරපු උපහාරයක් හැටියට අපි එහෙනම් මේ නර්තන නිර්මාණය ඉදිරිපත් කරමු. දිනු රංග ආයතනයේ විසින් ඉදිරිපත් කරන මන්නාරම් පිටිවල්ලේ මදටිය මන්නම් චිල්ලේ කොටුමණි ගීතයට ලස්සනම ලස්සන නර්තන නිර්මාණයක්. වැල්ලොච්චිල්ලේ කොන්නේ කඩන් හඳට අඩන් සින්දු කියන්නේ කුඩුමනි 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 ඔව්
ඉතින් අපේ තයි පොංගල් උත්සවය වර්ණවත් කරන්නට තවත් ආකර්ෂණීය කරන්නට අද අපිත් එක්ක එකතු වුණු මේ පුංචි දුවදරුවන්ට පුංචි කියන්නත් බෑ නේද? ඔව් පුංචි කියන්නත් යවණියොත් ඉන්නවා. ඉතින් මේ හැමෝටම අපි ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔවුන්ව අගය කරන්නට අපි සහතික පත්‍ර සහ තෑගි ලෑස්ති කරලා තියෙනවා. ඉතින් මතක් කරන්න ඕනේ ඩයිසෝ ජපාන් ආයතනය තමයි අපිට මේ තෑගි බෙදා දෙන්න අනුග්‍රහය දැක්වුවේ. ඉතින් අපි ආරාධනා කරනවා මේ වෙලාවේදී සුනෝ නාලිකාවේ තාක්ෂණාංශයේ ප්‍රධානි අනිල් මහතාට ඒ වගේම ඔලිව් නාලිකාවේ ප්‍රධානි අනුරුද්ධ මහතාට. So we would like to invite the station head of Olive Radio, Mr. Anirudh, and also the technical head of Suno FM, that is Mr. Anil. Thank you very much. ரேடியோ சுனோலாங்காவோட 2021 ஆண்டுக்கான பொங்கல் விழாவில் இன்றைக்கி எங்களோட கலந்து சிறப்பித்த சிறுவர்களுக்காக இன்றைக்கி இந்த பரிசளிப்பு விழாவில் கலந்துக்கிறதுக்கு ஆலிவ் ரேடியோவோட ஸ்டேஷன் ஹெட் மிஸ்டர் அனிருத் அண்ட் ரேடியோ சுனோ 91.7 அண்ட் ஆலிவ் சுனோ ரேடியோ நெட்ஒர்க்கோட டெக்னிக்கல் மிஸ்டர் அனில் அண்ணாவும் இங்கே வந்திருக்காரு. ஸோ அவங்கள வரவேற்றல பெரும் மகிழ்ச்சி அடைகிறோம். முலிம் ஆராதனா கரான கேமதி முதலாவதாக எங்களோட இன்றைக்கு பரதநாட்டியம் ஒன்று எங்களுக்காக இந்த பொங்கல் விழாவில் ஆடி கொடுத்த இலங்கேஸ்வரன் ஜசானியாவை மெடி கலைக்கிறேன். எங்களுக்கு இந்த விழாவுக்காக பொங்கல் விழாவில் எங்களுக்கு டைசோ ஜப்பான் வந்து இந்த பரிசுகளை வழங்கியதற்கு மிக்க நன்றிகள். ஓ இது இல்லாட்டா ஆராதனா கரான கேமத்தி தினு ரங்காயத்தனே ருசந்தி தின்யா லோரன்ஸ் இது நயத்தமாய் ஏ ரங்கன அங்க தேக்கேம கொரியோகிராஃபி கரே நர்த்தனை நிர்மாணி கரே. ஸோ வி வுட் லைக் டு இன்வைட் மிஸ் ருசந்தி லோரன்ஸ் ஷி வாஸ் த கொரியோகிராஃபர் ஆஃப் போத் த பரதநாட்டியம் item and also the last item which is Gundumani. Yeah, the Gundumani padal choreograph pannadukaga ivungalukaga inda certificate and parisil kalavanga. And wishing you all the very best. அடுத்ததாக இன்னைக்கு இந்த பொங்கல் விழாவில் ஒரு பொங்கலை பத்தின ஒரு சூப்பரான தமிழ் மொழியில ஒரு பேச்சு எங்களுக்கு கொடுத்தது ஹரியதன் லோகநாதனை மேடை கலைக்கிறார். Yeah, so next we would like to invite Miss Hasini Pereira. அடுத்ததாக எங்களுக்கு இன்னைக்கு இந்த பொங்கல் விழா 2021 ரெண்டு நடனத்தை எங்களுக்காக செய்து கொடுத்த நெத்துமி ஆஞ்சனா சந்தநாயக்கர். ரேடியோ சுனோ லங்கா நிரந்தர ஓபசாமி.